හායි හායි, ඉතින් අද අපි යන්නේ කේපියස්ලගේ ඇන්ග්‍රි ෆිල්ම් එකේ තුන්වෙනි පාර්ට් එක ගහන්න. ඉතින් අපි බලමු කොහොමද මේක ගහන්න ඕන කියලා. ඉතින් අපි මෙතනින් ගිහිල්ලා ඔන්න ඩ්‍රෝ එක ඕපන් කරගෙන යන්න ඕන ඔතනට. ඔන්න ඔතනට ගියාට පස්සේ අපි උඩට ගිහිල්ලා ඔතන තියෙන බුක් එකක්. එන්නේ බුක් එකේ රෙසිපි එක බලා ගන්න. රෙසිපි එක ඔන්න ඔය විදිහට තියෙන්නේ මට. ඔය රෝස පාට බොටල් එක හැමතිස්සෙම එකයි, අනිත් බොටල්ස් නම් වෙනස් වෙනවා. ඉතින් ඔය රෝස පාට බොටල් එක ටිකක් ගන්න අමාරුයි. මට ටිකක් වෙලා යයි වගේ. ගන්නකෝ. අයියෝ හරිද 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 ගමු ගමු ගමු. හරි, ඉතින් ඕක ගන්න ඕන. ඔන්න ඔය විදිහට අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ඉක්මනට කැපෙන්න. ඉතින් ඔතනින් කැපෙනකොට පරිස්සමෙන් සමහර වෙලාවට ඔතන කුරුල්ලා ඉන්නවා, රජාගේ කුරුල්ලා ඉතින් කෑ ගහනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔතනින් ෂේප් එකේ යන්න. ඔයගොල්ලන්ට ඔතනින් ගිහිල්ලා මං පල්ලෙහාන් යන්නේ නැත්තේ මට අතනින් ගියොත් එහෙම මැරෙන්න පුළුවන්. මං එතනින් වැටෙනවා. ඒ නිසා මං මෙතනින් යනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් පල්ලෙහාට යන්න කැමති නම් මෙතනින් යන්න, නැත්තම් ඔයගොල්ලන්ට දැන් යන්න ඕනේ කිචන් එකට. අපි ඉතින් කිචන් එකට යමු. බලමු. ඔතනින් යන්, ඔතනින් රිංගලා යන්න පුළුවන් අපිට. හරි, ඔතනින් රිංගලා ගියාම ඔන්න ඔතන තියෙනවා බොටල්. ඔය ඊට පල්ලෙහා තියෙනවා නිල් පාට බොටල් ටික යට තට්ටුවේ. හරි, ඔතන ඕක අරගෙන අපි යන් මෙහෙන් රජාගේ කාමරයට. ඉතින් ඔතනින් දොර ඇරලා ඔය පඩි පෙළෙන් යන්න පුළුවන්. ඔයගොල්ලෝ පළවෙනි ස්ටෙප් එක ගහනවා නම් ඕක දන්නවා. ඔතනින් යන්න පුළුවන් රජාගේ ඇඳුම් තියෙන රජාගේ කාමරයට. ඉතින් ඔතනින් ගිහිල්ලා පරිස්සමෙන් ඔතන තියෙන ලීයක් එතනට ගිහිල්ලා ඔතනින් පැනගෙන යන්න ඕනේ. හරි, පැන්න. හරි, ඊළඟ එකටත් පැන්න. ඉතින් ඕවා අපිට නැති. ඕක අරගෙන අපිට කලින්ම හරි හම්බෙච්ච පෝෂන් දෙක, එක රෝස පාට පෝෂන් එක අරන් තැඹිලි පාට පෝෂන් එකට දාන්න. ඔන්න ඔය විදිහට තමයි ඉතින් ගේම් එක යන්නේ. ඉතින් ගයිස් ඔයගොල්ලෝ මේක බලනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. ඉතින් මගේ කලින් YouTube channel එක නැති වුණා. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න.